අමාරුවේ මේ ජීවිකාව ගෙනියන්න. මං දන්නවා මට බස් යාඩ් එකක් තියෙනවා. මම උදේ බස් යාඩ් එකට යනකොට අනේ අපේ රියදුරු මහත්තුරු මල් කඩාගෙන එනවා. බුදුහාමුදුරන්ට පූජා කරන හඳුන් කුරක් පත්තු කරනවා. මට දුකක් හිතෙනවා, මං කතා කරන්නේ නෑ, ඒගොල්ලොත් එක්ක බලාගෙන මම යනවා. එහෙම කරපු කට්ටියට දැන් බුදු පිළිමෙත් ගලවනවා. විශේෂයෙන්ම ත්‍රිරෝද රථ මල්ලිලා. අපිත් මාලිමාවට කියලා ගහපු උන් ටික අන්න පොලිසිය නතර කරලා තියෙනවා ඕන තරම් බලාගෙන යනකොට යනකොට. දැන් කොට්ටාව හයිවේ එකෙන් දාලා යනකොට ඊයේ මම දැක්කා පොලිසිය වල තියෙන රථ ගාල් කරලා. දැන් ත්‍රිරෝද රථ මල්ලිලා කොයි තරම් අමාරුද මේ ජීවිතේ ගෙනියන්නේ. රථ අලංකාර කරන එකේ භයංකාර තත්ත්වයක් තියෙනවා නම්, අනතුරුදායක තත්ත්වයක් තියෙනවා නම් ඒක අයින් කරන්න උපදෙස් දෙන්න ඕන. මේක තමයි ඇත්ත. මේව හදන්න ඕනේ නැද්ද? ඊයේ පෙරේද අලුත් නීතියක් දාලා. DT එක. ඒ කියන්නේ අවුරුදු 60ට වැඩි නම් බස් එලවන්න බෑ. අවුරුදු 30 35 බස් එලවපු ඩ්‍රයිවර් මහත්තුරු අසරණ වෙලා ඉන්නවා. ඒගොල්ලන්ට වෙන කර්මාන්තයක් කරන්න බෑ. මම කියන්නේ නෑ වයසට ගියන් පස්සේ ඩ්‍රයිවිං දෙන්න කියලා. නමුත් ඒක යෝග්‍යතා සහතිකයක් අරගෙන, එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ෆිට්නස් බලලා, ඒගොල්ලන්ගේ වෛද්‍ය පරීක්ෂණයක් කරලා ඒගොල්ලන්ට තව අවුරුද්දෙන් අවුරුද්ද දීර්ඝ කරන්න බැරි. පාට පොල්ලෙන් ගැහුවා වගේ. මගේ රියදුරු මහත්තුරු ඉන්නවා. තාමත්ම විනීතව වැඩ කරනවා. අවුරුදු 60 වෙච්ච සේවකයෝ ඔක්කොම ටික දැන් මට ඇහිලා කියනකොට මං කරන්න දෙයක් නෑ. ජාතික ජන බලවේගයේ තීරණය අපිට සිද්ධ වෙනවා ඕගොල්ලන්ට රස්සාව නොදී..